ඉක්කාව බොහෝ දෙනෙකුට වැළඳිලා තිබුණට ඉක්කාව වැළඳුණු විට කුමක් කළ යුතුද යන්න කියලා බොහෝ දෙනෙක් හරියට දන්නේ නැහැ. මේ නිසා ඉක්කාව වැළඳුණු විට කුමක් කළ යුතුද යන්න කියලා කියා දීමට හිතුණා. අපි යම් දෙයක් ගැන හරි හැටි දැනගන්න නම් එම දේ ඇතිවන ආකාරය ගැන වැටහීමක් ලබාගත යුතුයි. එවිට එය පාලනය කරගත හැකි ආකාරය ගැනත් අපට ඉබේම වැටහීමක් ලැබෙනවා. ඉක්කාව කියලා කියන්නේ අපේ මහා ප්‍රාචීරය ෂණිකව සංකෝචනය වීමත් සමග ස්වරතන්ත්‍ර ෂණිකව වැසී යාම. මේ නිසා තමයි ඉක්කාවට ආවේනික වූ ශබ්දයක් සමග අපිට ඉක්කාව ඇති වෙන්නේ. හොඳයි. අපි බලමු ඉක්කාව ඇතිවන හේතු ඒ වගේම ඉක්කාව හැදුණු විට අපි කළ යුතු දේ කුමක්ද කියලා. ඉක්කාව ඇතිවන ප්‍රධාන හේතු කීපයක් මම ඔබට සඳහන් කරන්නම්. එකක් තමයි ක්ෂණිකව ආහාර ගැනීම. වේගෙන් ආහාර අනුභව කිරීම. ඒ වගේම විශාල ආහාරයක් අනුභව කිරීම. මධ්‍යසාර පානය කිරීම වගේම කාබනික බීම වර්ග පානය කිරීමනොත් අපිට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. කාබනික බීම වර්ග කියලා කියන්නේ පියන විවෘත කළ විට බුබුලු ඉහළ නගින බීම වර්ග වලට. ක්ෂණික බියක් ක්ෂණික ත්‍රාසජනක අවස්ථාවකට මුහුණ දීම නිසා අපට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. වාතය එහෙම නැත්නම් හුලං ආමාශගත වීම නිසා මෙම තත්ත්වය ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම චුයින් ගම් කන අවස්ථාවකදී ඒ වගේම දුම්පානය කරන අවස්ථාවකදී හුලං ආමාශගත වෙන්න පුළුවන්. ආමාශයට යම් අපහසුතාවයක් ආමාශය යම් පීඩනයට ලක්වන අවස්ථාවකදී මෙලෙස ඇති වෙන්න පුළුවන්. ગેස්ට්‍රයිටිස් තත්වයකදී ඒ වගේම ආමාශයක යුෂය උගුර දක්වා එන අවස්ථාවකදී ඉක්කාව ඇතිවීමට ඉඩ තිබෙනවා. ආමාශය විශාල උෂ්ණත්ව පරාසයකට මුහුණ දුන්න අවස්ථාවක ඒ කියන්නේ ඔබ අධික උණුසුම් ආහාරයක් ගෙන ඒ මොහොතේම අධික සිසිල් ආහාරයක් ගත් විට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. අපේ ශරීරයේ තිබෙන සෝඩියම්, පොටෑසියම් වගේ මූලද්‍රව්‍යවල වැඩිවීම වගේම අඩුවීම අවස්ථාවලදී ඉක්කාව ඇති වෙන්න පුළුවන්. සමහර ඖෂධවලට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ඔබට ලබා දී ඇති ඖෂධවල පිරිටන් පෙති වැනි සුදු පාට මහත රවුම් කුඩා පෙති වර්ග තිබේ නම් එම පෙති වර්ග తాවකාලිකව නවතා ඔබේ වෛද්‍යවරයාගෙන් විමසන්න එම ඖෂධ නැවත භාවිතා කළ යුතුද නැද්ද කියා මෙවැනි ඖෂධවලට ඒ වගේම නිින්ද යාමට ලබා දෙන ඖෂධවලට ඔබට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඉහත සඳහන් කළ සරල කරුණු නිසා ඔබට ඇතිවන ඉක්කාව ඉතා කෙටි කාලයකින් සුවපත් වෙන්න බොහෝ ඉඩකඩ තිබෙනවා. නමුත් එය ඔබට විශාල අපහසුතා ඇති කරන නිසා නිවසේදීම ක්ෂණිකවම මේ අඩු කර ගැනීමට ක්‍රමවේද කීපයක් තිබෙනවා. මම එකින් එක සඳහන් කරන්නම්. වඩාත්ම සුදුසු ක්‍රමවේදය ඔබ අනුගමනය කළ හැකියි. වඩාත්ම සාර්ථක සහ පහසුම ක්‍රමය මම මුලින්ම සඳහන් කරලා ඉන්නම්. ඒ ක්‍රමය තමයි ඔබට ඉක්කාව වැළඳුණු විට ඔබ සැහැල්ලුව යම් ස්ථානයක වාඩි වී සිට හොඳ හුස්මක් ඉහළට ගන්න. දෙවනුව ඒ ඉහළටගත් හුස්ම රඳවාගෙන සිටින්න. හුස්ම පිට කිරීමකින් තොරව රඳවාගෙන සිටින්න. ඔබට යම් අපහසුතාවයක් දැනෙන විට එම හුස්ම නැවත පිට කරන්න. ඔබට තප්පර 10ත් 15ත් අතර ප්‍රමාණයක් හෝ ඊට වඩා මදක් වැඩි කාලයක් මෙලෙස හුස්ම රඳවාගෙන සිටීමට හැකිනම් එය කරන්න. එවිට කීප වතාවක් මෙලෙස කරන විට ඔබේ ඉක්කාව සුවපත් වේවි. ඊළඟට වඩාත්ම පහසු සහ සාර්ථකම ක්‍රමය තමයි බෑගයක් තුලට හුස්ම ගැනීම. පිරිසිදු පේපර් බෑග් එකක්, බ්‍රවුන් පේපර් බෑග් එකක් වගේ පිරිසිදු බෑගයක් තුලට මුඛයත් නාසයත් යොමු කොට බෑගයෙන් හුලං පිටතට කාන්දු නොවන ලෙස වසා මෙම බෑගය තුලට හුස්ම හෙලීමත් හුස්ම ගැනීමත් හුස්ම පිට කිරීමත් හුස්ම ගැනීමත් තත්පර 30ක් පමණ ඔබට කළ හැකි නම් එසේ සිදු කරන්න. එසේ කීප විටක් කළ විට ඔබට මෙම ඉක්කාව සුවපත් වේවි. තෙවනුව වඩාත්ම ලේසි සහ පහසුම ක්‍රමය තමයි ඔබේ දන හිස පපුව දක්වා තදින් නමාගෙන තත්පර 30ක් හෝ 60ත් අතර ප්‍රමාණයක් කාලයක් ගත කිරීම. මේ මගින් ඉක්කාව අඩු කර ගැනීමට ඔබට අවස්ථාව ලැබෙනවා. හතරවන ක්‍රමය තමයි ඔබ හොඳින් හුස්මක් ඉහළටගෙන නාස්පුඩු වගේම මුඛය හොඳින් වසා තද කරගෙන හුස්ම පිට කිරීමට උත්සාහ ගැනීම. මෙය කීප වතාවක් කිරීමට උත්සාහ කිරීමෙන් ඔබේ ඉක්කාව
සුවපත් කර ගැනීමට හැකියාව ලැබේවි. මීට අමතරව තවත් අත්හදා බැලිය හැකි ක්‍රම කීපයක් තිබෙනවා. ඉන් එකක් තමයි විනාකිරි ස්වල්පයක් ගෙන තොලගා පානය කිරීම. දැන් ඔබ විනාකිරි බෝතලයක් විතර වේගයෙන් පානය කිරීමට යන්න එපා. පොඩි ස්වල්පයක් විනාකිරි ගෙන තොලගාමින් පානය කිරීම ඉක්කාවට යම් සුවයක් ලබා දෙනවා. ඒ වගේම සීනි හැන්දක පමණ ප්‍රමාණයක් මුඛය තුලට ගෙන එය හපා ගිලීමෙන් ඔබට ඉක්කාවෙන් යම් සහනයක් ලබා ගන්න පුළුවන්. බොහෝ දෙනා භාවිතා කරන ක්‍රමය තමයි සීතල වතුර වීදුරුවක් ගෙන තොලගාමින් පානය කිරීම. වතුර වේගයෙන් පානය කිරීමෙන් ඉක්කාවෙන් මිදිය නොහැකි. ඔබ කල යුත්තේ අපි තේ පැන් සංග්‍රහයකදී තේ එකක් පානය කරන ආකාරයට තොලගාමින් මෙම සීතල වතුර පානය කිරීම. බොහෝ දෙනෙක් සිදු කරන්නේ විශාල වතුර ප්‍රමාණයක් ගෙන එකවර වේගෙන් පානය කිරීම. එලෙස පානය කිරීමෙන් ඔබට ඉක්කාව තව වැඩිවීමට ඉඩ තිබෙනවා. නිතර නිතර ඇතිවන ඉක්කාවත් දවස් දෙකකට වඩා වැඩි කාලයක් නිතර ඇතිවන ඉක්කාවත් වෛද්‍යවරයෙකු ලබා ප්‍රතිකාර ගත යුතු තත්ත්වයක්. මම මින් පෙර සඳහන් කළ සරල කාරණාවලට අමතරව සංකීර්ණ ගැටලු සහගත අවස්ථාවලදී ඉක්කාව ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මොලේ ආසාදන තත්ත්වවලදී මොලේ ගෙඩියක් ඇති වූ අවස්ථාවකදී මොලයට යම්කිසි අනතුරක් සිදු වූ අවස්ථාවකදී ඒ වගේම තයිරොයිඩ් ග්‍රන්ථියේ ප්‍රශ්නයක් ඇති වූ අවස්ථාවකදී ආමාශයේ දීර්ඝකාලීන ප්‍රශ්නයක් තිබෙන අවස්ථාවකදී ඔබට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කනේ ප්‍රශ්නයක්, උගුරේ ප්‍රශ්නයක්, අංශභාග තත්ත්වයක් නිසා ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම දියවැඩියාව වැනි රෝගී තත්ත්වවලදී ශල්‍ය කර්මයකට පසුව ඒ වගේම සමහර පිළිකා තත්ත්වවලදී ඉක්කාව ඇති වෙන්න පුළුවන්. මේ නිසා දීර්ඝකාලීනව පවතින ඉක්කාවක් මෙවැනි ගොඩවැදකම් කිරීමෙන් ඔබට සාර්ථක ප්‍රතිඵලයක් ලබාගත නොහැකි. වෛද්‍යවරයෙක් හමු වෙලා ඉක්කාවට පවතින සැබෑ හේතුව සොයාගෙන හේතුව ඉවත් කිරීමෙන් ඉක්කාව සුවපත් කර ගැනීම වඩා වටිනවා. මෙම වීඩියෝව ඉතාමත්ම කෙටියෙන් ඉදිරිපත් කිරීමට උත්සාහ කළත් ඔබට අවශ්‍ය බොහෝ කරුණු අන්තර්ගත වුණා කියලා මම හිතනවා. මෙම වීඩියෝව නැරඹීම ගැන මගේ හෘදයාංගම ස්තුතිය ඔබට පිරිනමනවා.